සුබ දවසක් වේවා හැමෝටම. ඒ වගේම 2024 අලුත් අවුරුද්ද නිදුක් නිරෝගීමත් සුබම සුබ නව වසරක් වේවා කියලාත් මම ප්‍රාර්ථනා කරනවා. මොකද මම මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්නේ හරියටම 2024 ජනවාරි 1 වෙනිදා. ඉතින් SN Technology YouTube channel එකට ඔයා අලුත් කෙනෙක් නම් channel එක දැම්මම subscribe කරලා තියාගන්න. මොකද නොදන්න බොහෝ තාක්ෂණික දැනුම මේ channel එක හරහා ඔයාලට ඉදිරියටත් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේ දක්වා channel එක subscribe කරලා මගේ වීඩියෝස් බලපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔයාලා දැකලා ඇති Facebook එකේ මෙන්න මේ වගේ ස්ක්වයර් සයිස් වීඩියෝ ක්ලිප්. ඉතින් මේ වීඩියෝ එක දැක්ක ගමන් ඕනම කෙනෙක්ට මේ වීඩියෝ එක මොකක් සම්බන්ධවද කියලා ලේසියෙන්ම දැනගන්න පුළුවන් විදිහට මේ උඩින් සහ යටින් සිංහලෙන් ටයිප් කරලා තියෙනවා. ඉතින් මේ වැඩේ ස්මාර්ට් ෆෝන් එකෙන් කරගන්න නම් InShot app එක භාවිතා කරන්න පුළුවන්. නමුත් මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ පරිගණකයෙන් කරගන්නේ කොහොමද කියලා. බලමු එහෙමනම් වීඩියෝ ගිහිල්ලා. ඉතින් මේ වැඩේ කරගන්න පොඩි software එකක් ඔයාගේ පරිගණකයට install කරලා තියෙන්න ඕන. software එක තමයි CapCut කියන video editing software එක. ඉතින් මේක වෙනත් video editing softwares වගේ ගොඩක් බර software එකක් නෙවෙයි. performance අඩු ඕනම පරිගණකයක install කරලා පහසුවෙන්ම වැඩ කරගන්න පුළුවන්. ඉතින් මේ software එක ඔයාගේ පරිගණකයේ install කරලා නැත්නම් Google search bar එකේ CapCut කියලා search කරලා මේක download කරගන්න පුළුවන්. මේ software එක open source software එකක්. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම නොමිලේ තමයි අපිට ලබා දීලා තියෙන්නේ. ඉතින් ඔයාගේ පරිගණකයේ operating system එක Windows 10 නම් Microsoft App Store එකෙනොත් නොමිලේම මේ CapCut කියන video editing software එක install කරගන්න අපිට අවස්ථාව ලබා දීලා තියෙනවා. ඒකට ඔයා මුලින්ම Microsoft Store කියන එක click කරලා account එකක් හදාගන්න ඔයාගේ email එක සහ password එකක් දීලා. මම දැනටමත් Microsoft account එකක් හදාගෙනයි තියෙන්නේ. ඒක නිසා ඔයාලට ඒක පෙන්වන්න විදිහක් නැහැ. account එක හදාගත්තට පස්සේ මෙන්න මෙතන CapCut කියලා search කරලා මේක install කරගන්න. හරි එහෙමනම් මම CapCut open කරගන්නම්. මෙතන new project click කරන්න. open වුණාම මෙන්න මේ වගේ interface එකක් තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. මෙතන tool ගැන ලොකු විස්තරයක් මම මේ වෙලාවේ කරන්න යන්නේ නැහැ. අපි දැන් මේ කරන්න යන වැඩේට අදාළ වෙන tool ටික විතරක් බලමු. ඉතින් මේ වීඩියෝ එක අපි නිර්මාණය කරන්න හදන්නේ Facebook එකට හරි Instagram එකට හරි upload කරන්න නිසා ඒවට අදාළ වීඩියෝ සයිස් එකක් තියෙනවා. ඒ සයිස් එක හදාගන්න මෙතනට වීඩියෝ ක්ලිප් එක ඉම්පෝර්ට් කරගෙනත් පුළුවන්. නැත්නම් මුලින්ම සයිස් එක හදාගෙන වීඩියෝ ක්ලිප් එක ඉම්පෝර්ට් කරගන්නත් පුළුවන්. ඉතින් මම හිතනවා මුලින්ම සයිස් එක හදාගෙන වීඩියෝ ක්ලිප් එක ඉම්පෝර්ට් කරගත්තොත් ලේසියි කියලා. මෙන්න මෙතන තියෙනවා modify කියලා අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ ratio කියන එක යටතේ මේ original කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ 1:1 කියන සයිස් එක දෙන්න. දැන් මෙන්න මෙතනින් save කියන එක ක්ලික් කරන්න. දැන් අපි වීඩියෝ සයිස් එක හදාගෙන ඉවරයි. දැන් edit කරන්න අවශ්‍ය වීඩියෝ ක්ලිප් එක import කරගමු. මෙතන තියෙනවා import කියලා. ඒක ක්ලික් කරලා වීඩියෝ එක තියෙන location එකට ගිහින් import කරගන්නත් පුළුවන්. නැත්නම් වීඩියෝ එක ක්ලික් කරලා මෙතනට ඇදලා දාන්නත් පුළුවන්. ඔයාලට කැමති විදිහක් කරගන්න. දැන් මේ වීඩියෝ ක්ලිප් එක ටයිම්ලයින් එකට ඇදලා දාන්න. දැන් ඔයාලා මම මේ කරන ස්ටෙප් ටික හොඳට බලා ගන්න.